ඉතින් යාළුවනේ CV එකක් හදාගන්න එක මේ විදිහට මෙතනින් එඩිට් කරලා නම හදාගන්න. ඒ වගේම මෙතෙන්ට නිකන් ෆොටෝ එකක් ඇදලා අපේ ෆොටෝ එකක් නිකන් ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් කරලා දාගන්න පුළුවන්ද? ඒ වගේම මේ හැම එකක්ම අපිට බොහොම පහසුවෙන් මේ විදිහට එඩිට් කරන්න පුළුවන් නම් කොච්චර ෂෝක්ද නේද? මහ ලොකුවට මුදල් දීලා CV හදාගන්නත් අවශ්‍ය වෙන්නේ නැහනේ. ඉතින් අපේ CV එක මේ විදිහට හදාගමු. එහෙනම් හැමෝම අපේ මේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඕගොල්ලන්ගේ අලුත්ම ආකාරයට ඒ වගේම ATS සිස්ටම් එකට ෆ්‍රෙන්ඩ්ලි විදිහට අපි මේක හදාගමු. එහෙනම් හැමෝටම ආයිබෝන් කියනවා අපේ SStechHUblk YouTube channel එකට. ඉතින් දැන්වත් ඔයගොල්ලෝ අපිත් එක්ක එකතු වෙලා නැත්නම් පාර subscribe button එක click කරලා දැන් නම් එකතු වෙන්න. හොඳයි. අපි දැන් වීඩියෝ එකට යමු. හොඳයි යාළුවනේ මේ විදිහට ඕගොල්ලෝ මුලින්ම canva.com කියන එකට යන්න. ගිහිල්ලා මේ විදිහට සර්ච් කරලා ඕගොල්ලෝ ලොග් වෙන්න. ඊට පස්සේ ඕගොල්ලන්ට කරන්න තියෙන්නේ සාමාන්‍ය විදිහට Gmail එකකින් හරි Yahoo mail එකකින් හරි ඕගොල්ලන්ට sign up වෙන්න තියෙන්නේ. ඕගොල්ලෝ ඉතින් මේ ඒ දේ නම් මම හිතන්නේ සාමාන්‍යම දෙයක් ඕගොල්ලන්ට තේරෙනවා ඇති. නොදන්න කෙනෙක් ඉන්නවා නම් අපිට පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න අපි ඒගොල්ලන්ට වෙනම කියලා දෙන්නම්. හොඳයි. ඊළඟට අපි මේ විදිහට Canva එකට sign up වෙලා ඕගොල්ලන්ට පේනවා ඇති මෙන්න මේ විදිහට තමා Canva එකේ user interface එක තියෙන්නේ. ඉතින් අපි බලමු මේ user interface එක ඇතුලේ මොනවද Canva එක සතු tools කියලා මේ විදිහට පොඩි briefing එකක් විදිහට අපි බලමු. හරි. ඊළඟට අපි කරන්නේ දැන් අපි මෙතෙන්ට ආවේ. කොහොමද CV එකක් හදන්නේ කියලා බලන්නනේ. හොඳයි. මම මේ විදිහට CV template කියලා මේක search bar එකේ search කරනවා. ඕගොල්ලෝ දැන් පේනවා ඇති CVs ගොඩාක් මේකේ පෙන්නනවා. ඒ වගේම එහෙමද බලන්න. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඇති දැන් අර කලින් වගේම ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට දැන් පේනවා ඇති මේකේ මෙන්න මේ විදිහට CV templates ගොඩක් පෙන්නනවා. ඉතින් මෙතෙන්දී මම ඕගොල්ලන්ට කිහිපයක් මේ විදිහට ඕපන් කරලා පෙන්නන්නම්. මේ Pro කියලා තියෙන මාක් එකකින් ඕගොල්ලන්ට identify කරන්නේ ඕගොල්ලෝ මේක pay කරලා තමයි මේ template එක ගන්න ඕනේ. එහෙම නැත්නම් ඕගොල්ලෝ Canva Pro version එකට upgrade වෙන්න ඕනේ. ඉතින් මේක paid version එකක් හින්දා තමයි මේ විදිහට වෙන්නන්නේ. මම ඒ වගේ free සහ paid versions මේ විදිහට ඕගොල්ලන්ට ඕපන් කරලා පෙන්නන්නම්. හරි. ඉතින් ඒ වගේ ටෙම්ප්ලේට් දෙක තුනක් මම පෙන්නුවා. දැන් ඕගොල්ලන්ට මම එක ටෙම්ප්ලේට් එකක් අරගෙන ෆ්‍රී ටෙම්ප්ලේට් එකක් අරගෙන එඩිට් කරන්න හැටි කියලා දෙන්නම්. ඉතින් මේක බොහොම පහසුයි, මහ ලොකු දෙයක් නෙමෙයි. අර Word Excel වගේම තමයි. මේ අදාළ තැනට ගිහිල්ලා ඩබල් ක්ලික් කරාම ඒක පොප් අප් එකක් විදිහට මේ වගේ අපිට කර්සර් එක පෙන්වනවා. අපිට ඉතින් එතන අදාළ අපිට අදාළ ප්‍රොෆෙෂන් එකට විදිහට අපිට මේක හදාගන්න තියෙන්නේ. මහා ලොකු අමාරුවක් නෑ. ඉතින් මේකෙදී අපිට මේ උඩින් තියෙන ටැබ් එකේ ඕගොල්ලන්ට පෙන්නනවා මේ ෆොන්ට් සයිසස් ඒකේ එතකොට left align center right align ඒ වගේ දේවල් align කරන්නේ කොහොමද? ෆොන්ට් එක වෙනස් කරන්නේ කොහොමද කියලා මම පැත්තේ උඩ ඕගොල්ලන් මෙතන තියෙන මේ බාර් එකේ ඉතින් ওই විදිහට හරි වේසි ඕගොල්ලන්ට වෙනස් කරගන්න තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඕගොල්ලන්ට මේකෙදී මට තව දෙයක් කියන්න බැරි වුණා. ඒ වගේම තමයි ඕගොල්ලන්ට කැමති ප්‍රොෆෙෂන් එකක් මේ විදිහට සිලෙක්ට් කරලා ගන්න පුළුවන්. ග්‍රැෆික් ඩිසයිනින් විදිහට ඕනනම් ඒ විදිහට වෙන ප්‍රොෆෙෂන් එකක් නම් ඒ විදිහට ඕගොල්ලන්ට CV template for graphic designer ඒ වගේ අපිට අරගන්න පුළුවන්. එහෙම නැත්නම් accountant ඒ වගේ උදාහරණයක් විදිහට අපිට අරගන්න පුළුවන්.
හොඳයි ඊළඟට ඔයගොල්ලන්ට පෙන්වන්න තියෙන්නේ කොහොමද මේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්නේ. එහෙම නැත්නම් ඔයගොල්ලන්ගේ CV එකේ ෆොටෝ එක කොහොමද අප්ලෝඩ් කරන්නේ. මෙතන ඔයගොල්ලන්ගේ වම් අත පැත්තේ බාර් එකේ තියෙනවා අප්ලෝඩ් කියලා ඔප්ෂන් එකක්. ඔයගොල්ලන්ට එතෙන්ට ගියාම මෙන්න මෙතන තියෙනවා දම් පාටින් අප්ලෝඩ් කියලා. එතන අප්ලෝඩ් ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් කැමති ලොකේෂන් එක දෙන්න. ඒ කියන්නේ ඔයාගේ කම්පියුටර් එකේ hard drive එකේ ලොකේෂන් එකට සේව් කරගෙන ෆොටෝ එක මෙතනින් ඕපන් කරගන්න පුළුවන්. එතකොට ඕපන් කරලා ෆොටෝ එක ඩබල් ක්ලික් කරාම ඔයාගේ CV එකේ මේ විදිහට පෙන්නයි. CV එකට ඇඩ් වෙයි. ඊට පස්සේ ඔයා එතනින් ඉඳන් අර ෆොටෝ එක තියෙන තැන drag and drop කරන්න විතරයි තියෙන්නේ මේ විදිහට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි බේසිකලි Canva එක හරහා CV එකක් අප්ඩේට් කරගන්න. එහෙම නැත්නම් CV එකක් හදාගන්න. බොහොම ලේසි. මොනවා හරි අඩුපාඩු තියෙනවා නම් ඕගොල්ලන්ට ඩිරෙක්ට් අපිට කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න පුළුවන්. අපි ඕගොල්ලන්ට මුලින් ඉඳන් උනත් කියලා දෙන්න ලෑස්ති. අපේ WhatsApp group එක link එකත් අපි ඕගොල්ලන්ට දාලා තියන්නම්. අපිත් එක එකතු වෙන්න. අපි ඉතින් හැමදේම ඕගොල්ලන්ට පිළිවෙලට කියලා දෙන්න පුළුවන්. එහෙනම් අපිත් එක්ක එකතු වෙලා හිටපු හැමෝටම බොහොම ස්තුතියි. ඒ වගේම මේ වගේ අලුත් වීඩියෝස් එක්ක එකතු වෙන්න පහළ තියෙන subscribe button එකත් ඔබලා ඒ වගේම bell icon එක click කරලා තියාගන්න. අපි දාන අලුත්ම වීඩියෝස් ඕගොල්ලෝ ගාවටම ගෙන්න ගන්න. එහෙනම් ගිහින් එන්න.